අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ පාන් ඔම්ලට් එකක් හදන විදිහ. ඒකට මට අවශ්‍ය වෙනවා බිත්තර දෙකක්, බටර්, පොඩි කැරට් අලයක්, පොඩි බීලුණු ගෙඩියක්, අම්මිරිස් කරලක්. ඒ ටික මේ වගේ පොඩියට කපා ගන්න ඕනේ. ලුණු තේ හැඳි කාලක්, ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්, කෑලි මිරිස් තේ හැඳි භාගයක්, කිරි මේස හැඳි දෙකක්, හීනියට කපාගත්ත චීස්. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන් අපි යමු වීඩියෝවට. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.